සාදරයෙන් පිළිගන්නවා Sathiksha TECH YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා හැමෝම. ඉතින් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Sathiksha TECH YouTube channel එකේ Arduino tutorial එකත් එක්ක. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා කොහොමද motor එක දෙපැත්තටම කරකවා ගන්න කියලා. ඉතින් මේකදී අපි භාවිතා කරන්නේ L298N කියන motor driver එක. ඉතින් වීඩියෝ එකේදී බලමු කොහොමද මේ motor එක අග්‍ර දෙක මාරු කරන්නේ නැතුව මේ වගේ motor driver එකක් භාවිතා කරලා Arduino board එකේ Arduino program එකකින් code කරලා motor එක දෙපැත්තට කරකවා ගන්න කියලා. ඉතින් වීඩියෝ එක බලන ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම Sathiksha TECH YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරාට පස්සේ notification bell එකත් on කරලාම තියාගන්න. එහෙම කරොත් තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක notification එකක් හැටියට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඉක්මනටම යමු අද වීඩියෝ එකට. ඉතින් මේ තියෙන්නේ අද අපි භාවිතා කරන L298N කියන motor driver එක. ඉතින් මේ motor driver එකේ ඔයාලට මෙන්න මේ කළු පාටින් බලා ගන්න පුළුවන් ඉන්නේ L298N කියන IC එක. ඔයාලට මේ motor driver එක භාවිතා කරලා motors දෙකක් සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ මෙන්න මෙතෙන්ට එක motorයක් සහ මෙන්න මෙතෙන්ට එක motorයක් විදිහට. motor අග්‍ර දෙක මෙන්න මේ සම්බන්ධ කරන්න දීලා තියෙන සම්බන්ධක දෙකට සම්බන්ධ කරගන්න පුළුවන්. දෙපැත්තේ මේ විදිහට තියෙනවා. ඉතින් මේ දෙක භාවිතා කරලා ඔයාලට motors දෙකක් සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් බලමු ඊතුරු connectors තුන මොකක්ද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉස්සරහින් connectors තුනක් තියෙනවා. මේකේ වම් පැත්තේ නම් ගත්තාම ඔයාලට යට පැත්තේ ගහලා තියෙනවා මොනවද මේ connectors කියලා. මෙන්න මේ පළවෙනි connect එක තමයි 12 volt එක. ඒක හරහා තමයි අපි මේ motor driver එකට අවශ්‍ය power එක ලබා දෙන්නේ. ඔයාලට මේකට volt 5 ඉඳන් volt 24 වෙනකම් power එක ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා ground එක. ඊට පස්සේ තියෙනවා 5 volt එක. මේ 5 volt එකකින් මෙන්න මේ 5 volt connect එකකින් වෙනත් මොකක් හරි වැඩකට මේ motor driver එක හරහා 5 volt power supply එකක් එළියට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙන්න මේ විදිහට pins 4ක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ පළවෙනි pins දෙක මෙන්න මේ පැත්තෙන් අපි connect කරන left motor එකට. ඒ වගේම මෙන්න මේ ඊට පස්සේ තියෙන pins දෙක මෙන්න මේ right motor එකට. ඔයාලට මෙන්න මේ පැත්තේ ඉස්සෙල්ලම තියෙන pin එකෙන් left motor එක පිටුපස පැත්තට කරකවන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ තියෙන pin එක හරහා ඒ රෝදේ ඉස්සරහට කරකවන්න පුළුවන්. ඊට පස්සේ right motor එකට අදාළ pins දෙක තමයි මේ තියෙන්නේ. ඒකේ ඉස්සෙල්ලම තියෙන pin එක හරහා අපිට මේ motor එක ඉස්සරහට කරකවන්න පුළුවන්. ඊට පස්සේ තියෙන pin එකෙන් අපිට ඒක පිටිපස්සට කරකවන්න පුළුවන්. දැන් අපි මේකට motors දෙකක් සම්බන්ධ කරගෙන බලමු. මම මේකෙදි යොදාගන්නේ gear motors දෙක. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට gear motors දෙකක් තියෙනවා. මම මේ gear motors දෙක කරගෙනකොට හෙලවෙන්න බලන හින්දා මම මේ වගේ extra cup එකකට සම්බන්ධ කරගෙන තියෙනවා. ඔයාලට මේක box එකකට උනත් සම්බන්ධ කරගන්න පුළුවන් double tape එකක් හරහා. ඊට පස්සේ මේ වගේ අග්‍ර දෙකට මම මේ විදිහට jumper wire සම්බන්ධ කරගෙන තියෙනවා. මේකටත් මම මේ විදිහට jumper wire දෙකක් සම්බන්ධ කරගෙන තියෙනවා. ඔයාලට ඕන නම් මේවට jumper wires වෙනුවට සාමාන්‍ය භාවිතා කරන circuit wires උනත් සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේක motor driver එකට සම්බන්ධ කරගන්නේ කියලා. දැන් මම මෙන්න මේ විදිහට මෙන්න මේ left motor එකේ උඩ අග්‍රයට සම්බන්ධ කරලා තියෙන wire එක අපේ motor driver එකේ left motor එකට සම්බන්ධ කරන පැත්තේ out 1 කියලා තියෙන connect එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මෙහෙම සම්බන්ධ කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මල්ලි ස්ක්‍රූ පුණියනක් අරගෙන මේක තද කරගන්න පුළුවන්. එහෙම තද කරගෙන ඊට පස්සේ left motor එකෙන් එන පහළ තියෙන මෙන්න මේ පහළ තියෙන අග්‍රයෙන් එන wire එක motor driver එකේ left motor එක සම්බන්ධ කරන connectors තියෙන පැත්තේ out 2 කියන එකට සම්බන්ධ කරගන්න. ඒකත් ඒ විදිහටම තද කරගන්න. දැන් මම මේ විදිහටම right motor එකේ උඩින් එන wire එක right motor එක සම්බන්ධ කරන්න motor driver එකේ තියෙන පැත්තේ මේකේ out 4 කියන එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ motor එකේම යටින් එන අග්‍රයෙන් එන wire එක out 3 කියන එක මේ විදිහට සම්බන්ධ කරගන්නවා. දැන් අපි motors දෙක සම්බන්ධ කරගත්තා. දැන් අපි බලමු කොහොමද මේක Arduino board එකට සම්බන්ධ කරගන්නේ කියලා. දැන් මම මෙන්න මේ විදිහට Arduino board එක ගන්නවා. දැන් අපි මේ motor driver එකට power එක ලබා දෙන්න ඕනේ. මම Arduino board එකේම power section එකේ තියෙන 5 volt pin එකෙන් මෙන්න මේ motor driver එකට power එක ලබා දෙනවා.
මේ විදිහට මේක 5 වෝල්ට් එකට සම්බන්ධ කරලා ඒක 12 වෝල්ට් එකට motor drive එකේ 12 වෝල්ට් කනෙක්ට් එකට සම්බන්ධ කරගන්නවා. දැන් මම මේකට Arduino board එකේම power section එකේ ground එකේ pin එකට සම්බන්ධ කරලා motor drive එකේ ground එකටත් මේක සම්බන්ධ කරගන්නවා. හරි. දැන් අපි motor drive එකට power එක ලබා දුන්නා. දැන් අපි මේ motors ටිකත් අපේ Arduino board එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ සඳහා තමයි මෙන්න මේ pins 4 තියෙන්නේ. අපි මේ pins 4 සම්බන්ධ වෙන විදිහ කතා කරා. ඉතින් මේකෙදි මම Arduino board එකේ 4 5 6 7 කියන pin වලට මේ motors 4 සම්බන්ධ කරගන්නවා. ඉස්සෙල්ලා මම මේ විදිහට male to female wires 4ක් අරගෙන 4 5 6 7 කියන Arduino board එකේ pins වලට සම්බන්ධ කරගන්නවා. දැන් මම Arduino board එකේ 4 වෙනි pin එකට සම්බන්ධ කරපු wire එක මෙන්න මේ motor drive එකේ left mode එක සම්බන්ධ කරගන්න ඕනේ pins වලින් දෙවෙනියට තියෙන pin එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. දැන් මම පස්වෙනි pin එකට සම්බන්ධ කරලා තියෙන රතු පාට wire එක අරගෙන ඒක left mode එක සම්බන්ධ කරන්න තියෙන pins වලින් ඉස්සෙල්ලාම තියෙන පළවෙනි pin එකට සම්බන්ධ කරගන්නවා. දැන් අපි left mode එක සම්බන්ධ කරගත්තා. දැන් අපි බලමු right mode එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. right mode එක සම්බන්ධ කරන්නේ මෙහිමයි. අපි Arduino board එකේ පස්වෙනි pin එකට සම්බන්ධ කරගත්ත wire එක, ඒ කියන්නේ මේකේ කළු පාට wire එක right mode එක සම්බන්ධ කරන්න motor drive එකේ තියෙන pins වල පළවෙනි pin එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ හත්වෙනි pin එකට Arduino board එකේ හත්වෙනි pin එකට සම්බන්ධ කරලා තියෙන wire එක right mode එක සම්බන්ධ කරගන්න තියෙන pins වල අවසාන pin එකට සම්බන්ධ කරගන්න. හරි. දැන් අපි මේ motor drive එක හරහා මේ motors ටික Arduino board එකට සම්බන්ධ කරගත්තා. දැන් අපි බලමු කොහොමද මේකට අදාළ program එක ලියාගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේ void setup කියන එකේ අපි සම්බන්ධ කරගත්තු pins ටික initialize කරගන්න ඕනේ. මම මේ විදිහට pin mode කියලා මේ pins ටික initialize කරගන්නවා. අපි සම්බන්ධ කරගත්තු pins තමයි 4 5 6 7 කියන pins ටික. මම ඒවා output කියලා මේ විදිහට type කරගන්නවා. හරි. දැන් අපි void setup එකේ ලියා ගන්න ඕන දේවල් ලියාගත්තා. අපි මේ විදිහට pins ටික initialize කරගත්තා. මෙන්න මේ 4 5 කියන pins ටික අපේ left mode එකටත් 6 7 කියන pins ටික අපේ right mode එකටත් අපි සම්බන්ධ කරගෙන තියෙනවා. අපි ඉස්සෙල්ලා මේ void loop කියන function එකේ මෙන්න මේ 4 වෙනි pin එකට voltage එකක් දීලා බලමු. මොකද වෙන්නේ කියලා. මම මේ විදිහට void loop function එකේ ලියනවා digital right 4 වෙනි pin එක high කියලා. මේ 4 වෙනි pin එක අපි සම්බන්ධ කරලා තියෙන්නේ අපේ left mode එකට. දැන් මම මේ විදිහට digital right 4 වෙනි pin එක high කියලා ලියාගත්තා. දැන් මම මේ විදිහට semicolon එක දාගන්නවා. දැන් අපි මේක board එකට upload කරලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් මම මේක board එකට upload කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ left mode එක ඉස්සරහට කරකිනවා. ඒ කියන්නේ මෙන්න මේ 4 වෙනි pin එකට left mode එක සම්බන්ධ කරලා තියෙන 4 5 pin එකට ඒකෙන් 4 වෙනි pin එකට අපි voltage එකක් ලබා දුන්නාම ඒ mode එක ඉස්සරහට කරකිනවා. දැන් අපි left mode එකේම 5 වෙනි pin එකට අපි voltage එකක් දීලා බලමු. ඒක ලියන්න කලින් මම මේක මේ විදිහට copy කරගන්නවා. ඊට පස්සේ ඒක delete කරලා අපි 5 වෙනි pin එකට voltage එකක් දීලා බලමු. මම මේ විදිහට digital right 5 වෙනි pin එක high කියලා ලියා ගන්නවා. මේ 5 වෙනි pin එක අපි සම්බන්ධ කරලා තියෙන්නේ left mode එකටමයි. දැන් අපි මේක board එකට upload කරලා බලමු මොකද වෙන්නේ කියලා. මේක දැන් board එකට upload කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ left mode එක පිටිපස්සට කරකිනවා. ඒ කියන්නේ අපි මේ mode එකේ 4 වෙනි pin එකට power එකක් ලබා දුන්නාම ඒ mode එක ඉස්සරහට කරකිනවා. ඒ වගේම 5 වෙනි pin එකට power එක ලබා දුන්නාම ඒක පිටිපස්සට කරකිනවා. ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් left mode එකට 4 වෙනි pin එක තියෙන ඉස්සරහට කරකින්න 5 වෙනි pin එක තියෙන පිටිපස්සට කරකින්න. දැන් අපි මේ විදිහටම අපේ right mode එකත් code කරගමු. දැන් මම මේ විදිහට program එකේ digital right 6 වෙනි pin එක මේ 6යි 7යි pins දෙක අපි සම්බන්ධ කරලා තියෙන right mode එකට මම මෙතනදී 6 වෙනි pin එක
ඔයාලට වෝල්ටේජ් එකක් ලබා දෙනවා 6 වෙනි පින් එක high කියලා ටයිප් කරලා. දැන් අපි මේක බෝඩ් එකට අප්ලෝඩ් කරලා බලමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ left mode එක කරගෙන නැවතිලා අපේ right mode එක ඉස්සරහට කරගෙනවා. ඒ කියන්නේ මේ mode එකට සම්බන්ධ කරලා තියෙන 6 වෙනි pin එක තියෙන්නේ මේ mode එක ඉස්සරහට කරගෙන. දැන් අපි බලමු අසර කරගෙන කියලා කෝඩ් එක හදාගෙන. මම මේ විදිහටම 6 කියලා දාලා තියෙන pin එකම 7 කියලා දාගෙන ඒකට voltage එක high කියලා දාලා board එකට අප්ලෝඩ් කරනවා. මේක board එකට අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සරහට කරගෙච්ච right mode එක දැන් පිටිපස්සට කරගෙනවා. ඒ කියන්නේ 7 වෙනි pin එක තියෙන්නේ right mode එක පිටිපස්සට කරකවන්න. දැන් ඔයාලට මේ pins දෙක කොහොමද සම්බන්ධ වෙලා තියෙන්නේ සහ ඒ දෙකෙන් මොකද්ද කරන්න කියලා අවබෝධයක් තියෙනවා. දැන් අපිට ඕන නම් මේ motors දෙකම එකවර කරකෙන්න කියලා ලියා ගන්න පුළුවන්. ඒක ලියා ගන්න මෙහෙමයි. මේ විදිහට digital right ඉස්සරහට තමයි මම එකවර කරකව ගන්න යන්නේ. digital right අපි 4 වෙනි pin එක සහ 6 වෙනි pin එක high කරගන්න ඕනේ. මේ විදිහට මම ඒක ලියා ගන්නවා. දැන් අපි මේක බෝඩ් එකට අප්ලෝඩ් කරලා බලමු. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ left and right motors දෙකම ඉස්සරහට කරකිනවා. දැන් අපි මෙතන ඩිලේ එකක් තියන්න පුළුවන් මේ motors දෙකම තප්පර ගාණක් එක දිගට කරකෙන්න කියලා. මම මේ විදිහට මෙතන ඩිලේ අපි දාමු තප්පරයක් මේ විදිහට කරකෙන්න කියලා. මම මේ විදිහට ඩිලේ 1000 කියලා ලියා ගන්නවා. මේවා මිලිසෙකන්ඩ්ස්. දැන් එහෙම ලියලා අපි ලියමු මේ motors දෙක පිටිපස්සට කරගෙන්න කියලා. ඉස්සරහට කරගිලා තප්පරයක් ඉස්සරහට කරගිලා ඊට පස්සේ මේ motors දෙක පිටිපස්සට කරගෙන්න කියලා අපිට ලියා ගන්න පුළුවන්. ඒකේ විදිහට ලියන්න කලින් අපි මේ ඉස්සරහට කරගෙන දෙක ඕෆ් කරගන්න ඕනේ. මම මේ විදිහට උඩ තියෙන කෝඩ් දෙකම කොපි කරලා ඩිලේ එක යටින් පේස්ට් කරලා high කියලා ඇවිත් තියෙන දෙක low කරගන්නවා. දැන් අපිට ලියා ගන්න පුළුවන් මේක පිටිපස්සට කරගෙන කියලා මම ඒක ලියනවා digital right. ඒ කියන්නේ අපි 5 වෙනි සහ 7 වෙනි pin එක තමයි high කරගන්න ඕනේ. digital right 5 වෙනි pin එක high කරගන්නවා. ඊට පස්සේ 7 වෙනි pin එකත් high කරගන්නවා. දැන් අපි ඉස්සෙල්ලා motors දෙකම ඉස්සරහට කරගෙන තප්පරයක් කරගෙන කියලා මේ දෙක ඕෆ් කරලා මේ දෙක පිටිපස්සට කරගෙන කියලා ලියාගත්තා. අපිට ඒකත් තප්පරයක් කරගෙන කියලා ඩිලේ එකක් දාලා මේ විදිහට ලියා ගන්න පුළුවන්. දැන් මට මේක වෙන්න ඕනේ ඉස්සරහට තප්පරයක් කරගිලා පිටිපස්සට තප්පරයක් කරගෙන විදිහට. දැන් අපි ඒක ලියාගත්තා. ඊට පස්සේ දැන් මේක අප්ලෝඩ් කරොත් ඉස්සරහට කරගිලා තප්පරයක් ඉඳලා ඕෆ් වෙලා පිටිපස්සට කරගිලා තප්පරයක් ඉඳලා එකපාරට මේ ආයෙත් මේක ඉස්සරහට කරගෙන ගිහුවම මේක එකක්වත් එන්නේ නැහැ. ඒ නිසා අපි 5 වෙනි සහ 7 වෙනි පින් දෙක ලෝ කරගෙන තමයි ලෝ කරොත් තමයි මේක හරියට ප්‍රෝග්‍රෑම් එක වෙන්නේ. 4 සහ 6 වෙනි පින් එක වගේම. ඒ නිසා මම මේ විදිහට මේක කොපි කරගෙන ඩිලේ එකට යටින් පේස්ට් කරලා 5 වෙනි සහ 7 වෙනි පින් එක ලෝ කරගන්නවා. දැන් අපි මේක බෝඩ් එකට අප්ලෝඩ් කරලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් left and right motors දෙකම තප්පරයක් ඉස්සරහට කරගිලා ඊට පස්සේ පිටිපස්සට තප්පරයක් කරගිලා ආයෙත් ඉස්සරහට තප්පරයක් කරගෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට කෝඩ්ස් ටික ලියාගෙන කාර් එකක් වුණත් හදා ගන්න පුළුවන්. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දුන්නා කොහොමද මෝටර් එකක් දෙපැත්තට කරකවා ගන්න කියලා. ඉතින් මෙතනදී අපි L298N කියන මෝටර් ඩ්‍රයිවර් එක භාවිතා කරා. ඉතින් මේ විදිහට ඔයාලගේ තියෙන මෝටර්ස් දෙපැත්තට අග්‍ර දෙක මාරු කරගන්න නැතුව කරකවා ගන්න පුළුවන්. ඉතින් මේක භාවිතා කරලා ඔයාලට කාර් එකක් වුණත් හදා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.